Oxford College of Business. All we do, all we are, is business education. ශාලාවේ අවිගබඩාව පිපිරියාම හේතුවෙන් නිවාස හා පරිසර සඳහා සිදුවී ඇති හානි රජයේ තක්සේරු දෙපාර්තමේන්තුවෙන් තක්සේරු කරලා තිබෙනවා. එම තක්සේරු වාර්තාව පදනම් කරගෙන කඩිනමින් වන්දි ලබා දීම සඳහා ආපදා කළමනාකරණ අමාත්‍ය අනුර ප්‍රියදර්ශන යාපා මැතිතුමා ඉදිරිපත් කළපු යෝජනාවත් ඇමති මණ්ඩලය අනුමත කළා. මේකේ ගෙවනවා රුපියල් ලක්ෂය දක්වා නිවාස සංඛ්‍යාව 1404යි. ඒකට තක්සේරු වටිනාකම මිලියන 30යි 80100යි. ඒ වගේම රුපියල් ලක්ෂයේ සිට මිලියන දක්වා ගෙවනවා නිවාස 390කට. ඒකේ වටිනාකම මිලියන 120යි 627050යි. මිලියනයකට වඩා නිවාස 237යි. ඒකට ගෙවනවා මිලියන 1029යි 186400යි. ඔක්කොම එකතුව නිවාස 2031යි. ඒකට වැය වෙන මුදල මිලියන 1179යි 8,93,550යි. මොනව බලපාන්නද? මේ 2000කින් කොහොමද ආණ්ඩුවකට බලපාන්නේ? අපිට ලක්ෂ 64ක් තියෙනවනේ. කියන්නේ එතුමා දන්නවා ඇති මේ අතුරුදහන් වීම කරලා ඇත්තේ හමුදාවෙන් එයි කියලා. නැත්නම් එතුමා මූලික නිරීක්ෂණයක් කරන්නේ කොහොමද එකපාරට? ඒ වෙබ්සයිට් වලනේ රාජපක්ෂලාගේ වෙබ්සයිට් තියෙනවා දැන් ගොඩ ගහලා ඒකෙන් කරනවා. අපිට නම් එහෙම ආරංචියක් නැහැ. අපිට නම් තියෙන්නේ එහෙම එකක් නෙවෙයි තියෙන්නේ. අපිට දේශපාලනයක් කරන්න වෙනවනේ මැතිවරණක් තියෙනවා. දැන් යහපාලනය කියලා එක අවුරුද්දෙන් සියලුම ඒවා තමුන්නාසලා බලාපොරොත්තු වෙන්න එපා. මිනිසුන්ට බදුලාගෙන මිනිස්සු හිර කරනවා. ඒ ඇස්සේ ඔය විදිහට උපදේශකයෝ තියාගෙන මිනිස්සුන්ව බදු ගහලා හිර කරනවා. මිනිස්සුන්ට දුන්න බදු නිදහස ගැන මොකද ඔබතුමා කියන්නේ? පෙට්‍රෝල්, ඩීසල්, භූමි තෙල්. ඒව ගැන කතා කරන්නේ නැති.